අංකල්. හලෝ පුතා, මොකෝ මේ පැත්තේ? ආ ඔව් අංකල්, මට මේ පොඩි ඔලේ කැක්කුමකුයි අයියට අර බඩේ කැක්කුමකුයි ඇවිල්ලා තියෙනවා. මේ මට පැන්ඩෝල් කාඩ් දෙකකුයි අසමෝදගම් බෝතලයකුයි දෙන්න පුළුවන්ද? අප්පට එහෙමද? ආ ඉන්න මං බත් ටික දෙන්න පොඩ්ඩක් ඉන්න. ආ අංකල්. හලෝ පුතා, මොකෝ මේ පැත්තේ? මොකෝ අද ඔලේ කැක්කුමක්ද? ආ නෑ නෑ අංකල්, ඔලේ කැක්කුමක් නෑ. මේ මට කොන්ඩෝම් එකක් දෙන්න පුළුවන්ද? මොකද්ද පුතේ උන්නේ? කොන්ඩම්. ආ පුතාට කැස්සද? මොකද්ද අප්පා මේ? ආ කිරිබනු ගාය. කිරිබනු ගාය නෙමෙයි අංකල්, පිස්සුද ඔයාට? කොන්ඩම් එකක් කොයි ඉල්ලුවේ? ආ ඕක කෙලින් කියන්න තිබ්බනේ. මොකද්ද සයිස් එක? සයිස් අදාළ නෑ, තියෙන එක ඉක්මනට දීපන්. ආ පොඩ්ඩක් ඉන්න මං දාලා දෙන්න.